හරි මේ වීඩියෝ සීරීස් එක මම කියලා දෙන්නේ natural language processing ගැන. natural language processing ඇත්තටම ගොඩක් ලොකු පැතිරුණු විෂයක්. මේක මම ගොඩක් සරල විදිහට ඔයාලට කියලා දෙන්න තමයි මේක මම බලාපොරොත්තු වෙන්නේ. හරි මුලින්ම natural language processing කියන්නේ සාමාන්‍යයෙන් අපි කම්පියුටර් එකක් use කරලා අපි දැන් මොන හරි language එකක තියෙන ඒ කියන්නේ ඒවැය තියෙන words sentences ඒවැ grammatical structures ඒවා අරගෙන ඒවා අපිට අවශ්‍ය විදිහට manipulate කරලා ඒවා කම්පියුටර් එක understand කරලා ඒ වගේම ඒ කම්පියුටර් එක ඒව කොහොමද interpret කරන්නේ ඒ වගේම manipulate කරන්නේ ඒක තමයි මේකේ basic understanding එක. හරි. මේකෙදි මම ඔයාලට කියලා දෙන ඒවායින් කොටස් කීපයක් තියෙනවා. ඒක තමයි අපි දැන් කොහොමද word එකක් අරගෙන අපේ program එක use කරලා ඒක අපි කියනවා tokenize කරනවා කියලා. ඒ කියන්නේ word එකේ තියෙන ඒ කියන්නේ word by word split කරනවා. මේ අපි use කරන language එක අනුව. ඒ වගේම split කියන්නේ ඒ කියන්නේ sentence එක split කරනවා. කියන්නේ normal paragraph එකක් ගත්තොත් ඒ paragraph එකේ තියෙන sentences ටික අපේ program එක pick කරලා ඒ ටික slice කරනවා. හරි ඊට පස්සේ POS කියන්නේ part of speech එකේදී එයා කියන්නේ අපේ program එක අඳුර ගන්නවා මෙන්න මේ තියෙන word එක noun එකක්ද verb එකක්ද adjective ද ඒ වගේ අර grammatically තියෙන මොකක්ද මේ part of speech එක කියලා ඒක අඳුර ගන්නවා. ඒ වගේම canonical form එකත් අඳුර ගන්නවා. ඒ වගේම name entity recognize කියන්නේ ඒ කියන්නේ මොකක්ද මෙයා දැන් name එකක් තිබ්බොත් ඒක person කෙනෙක් company එක location එක අන්න ඒ වගේ. හරි. එහෙනම් මුලින්ම අපි මේක project එක මම initialize කරන්න මම IntelliJ එක open කරගන්නම්. හරි මේක අලුත් ප්‍රොජෙක්ට් එකක් හදනවා. මේක මම මෙවන් ප්‍රොජෙක්ට් එකක් තමයි හදන්නේ. ඊට පස්සේ අපිට Java වලින් කරගෙන යන්න පුළුවන් කෝඩින් ටික. හරි මම group ID එකට ඔයාලා කැමති එකක් දෙන්න පුළුවන්. natural language processing. හරි. හරි මම මෙතන auto import select කරන්නම්. හරි අපේ project එක දැන් හැදිලා තියෙන්නේ. එහෙනම් බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් ඇති file structure එක. හරි. දැන් මෙන්න මේ අපේ pom.xml file එක ගත්තොත් අපිට මෙතන dependencies ටිකක් දාගන්න වෙනවා. ඒ කියන්නේ අපි මොකද්ද use කරන දැන් අපි natural language processing වලට use කරන අපි library එකක් තියෙනවා. ඒක මම මෙතන use කරනවා. මම මෙතනදී use කරන්නේ dependency එක විදිහට මෙන්න මේක. edu.stanford.nlp. එතකොට artifact id එක එන්නේ Stanford Co NLP. හරි version එක 3.9.2. හරි. ඊට පස්සේ තව dependency එකක් එනවා. ඒක තමයි edu.stanford.nlp Co NLP. හරි. මෙතන classifier මේකේ models ටික. හරි. ඊට පස්සේ මේ මෙතන Java එකේ පුළුවන් අපි class එකක් හදාගමු. හරි. මම මේකට natural language processor කියලා දෙන්නම්. හරි. මෙතන දැන් මුලින්ම අපි ගන්න ඕනේ private static properties. හරි
එකෙන් සබ් ක්ලාස් එකක් ඒ කියන්නේ ඒකෙන් එකක් හදාගන්න මේ විදිහට properties කියලා. හරි. ඊට පස්සේ private static string අපි මේකට දෙමු action name කියලා. හරි දැන් මම මේක මුලින්ම ඔයාලට කියලා දෙන්නේ tokenize කරන එක. එතන මෙතන tokenize කියලා ගන්න. හරි. ඊට පස්සේ අපේ දැන් අතන මෙතන අපි dependency එකක් විදිහට දාගත්ත CoNLP එක අපි මෙතනට ගන්න ඕන. ඒතර private static Stanford CoNLP NLP. හරි. ඊට මේකෙන් empty constructor එකක් හදාගන්න පුළුවන් අපිට. generate ගිහිල්ලා constructor මේ විදිහට then properties ගන්න properties equals new properties. dot set property then අනිත් එක තමයි property name එක. property name එක කියන්නේ අපි මෙතන action name කියලා තමයි දුන්නේ. හරි. ඒ කියන්නේ දැන් මෙතන අපි දැන් දීලා තියෙන tokenize කියන එක. එතකොට ඒක මේක දැන් annotate කරගන්නවා මේකෙන් දැන් කරන්නේ tokenize කියන එක. මෙතන දැන් ඊට පස්සේ අපි දැන් ඉස්සරහට කෝඩ් එක හදද්දි මෙතන අපි අර POS split lemma ඒ ටික මෙතනට දාගෙන යන්න පුළුවන්. හරි දැන් මම මුලින්ම බේසික් එක තමයි tokenization එක. ඒක තමයි මම දැන් මෙතනින් කියලා දෙන්නේ. හරි. public static NLP එක get action line. හරි. if එක නැත්තම් sorry සමාන වෙන්න ඕනේ new Stanford CoNLP එකට. මේ ඇවිල්ලා අරගෙන singleton design pattern එක කරන වැඩක් තමයි මේ කරන්නේ. ඊට පස්සේ මෙතන අපි return කරන්න ඕනේ මෙන්න මේ Stanford NLP කියන එක. හරි. අපි දැන් මෙතන NLP process එකේ අවශ්‍ය වැඩ ටික ඉවරයි. ඊළඟට මම කියලා දෙන්නම් කොහොමද අපි tokenization වලට යන්නේ කියන එක. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.